සසර ගනුදෙනු නිමන්නට කුසල් සිත් වඩනු පිණිස. දේශකයාණෝ පූජ්‍යපාද සියඹලාපේ ජිනරතන ස්වාමින් වහන්සේ. කාව්‍ය රචනය ගොඩකන්දගේ මහේෂ් ඉසුරු සම්පත් කිවිඳුන් විසින්. අත දුන් ආයම පසුවට ආත්ම සපා සමහර අයෙක් යයි මුල අමතකව කපා. කුසලය වඩනු මිස අකුසල වඩනු එපා. වෙන්නෙම නිසැක ලෙස යන්නට එවිට අපා.